හොඳයි. අපි දැන් එකතු වෙන්නේ අපේ 9 වෙනි පාඩමත් එක්ක. ඒ තමයි text tool එක. Photoshop වලදී අපි කොහොමද අකුරු යොදාගෙන නිර්මාණය කරන කියන දේ තමයි අපි මේ lesson එකේදී කතා කරන්නේ. මේ විදිහට Photoshop open කරගන්නවා. open කරගෙන file open හරහා අපි අද පාඩමට යොදාගන්න image එක open කරගන්නවා. මෙන්න මේ image එක තමයි අපි යොදාගන්නේ අද අකුරු සමග නිර්මාණයක් සිදු කරන්නට. හොඳයි. ඔයගොල්ලන් දැන්ටම දන්නවා අපි අකුරු type කරනවා නම් අපි මොන tool එකද මේ tool box එකෙන් යොදාගන්නේ. ඒ තමයි type tool එක. මේ T අකුරක් හැඩේ icon එකක් තියෙන tool එක තමයි අපි යොදාගන්නේ type tool එක Photoshop වල අකුරු සමග නිර්මාණයක් සිදු කරන්න. අපි මේ විදිහට tool එක අරගත්තට පස්සේ ඒ tool එකට අදාළ options හැම දෙයක්ම අපිට මේ option bar එකේ පෙන්වනවා. අපි ඒවා මොනවද කියලා ඉස්සරහට කතා කරමු. හරි. අපි මේ විදිහට tool එක ගත්තට පස්සේ අපිට text එක type වෙන්න ඕන තැන අපි මේ විදිහට image එකේ click කරනවා. ඊට පස්සේ ඔයාලට දැක ගන්න පුළුවන් වෙනම layer එකක් text layer එකක් add වුණා අපේ මේ image එකට උඩින්. මේ විදිහට අපි text layer එක add කරගත්තට පස්සේ අපිට අවශ්‍ය දේ අපි දැන් type කරන්න යන්නේ. හරි. අපි මේ විදිහට අපිට අවශ්‍ය text එක අපි මේ විදිහට type කරගන්න. type කරගත්තට පස්සේ අපි මේකේ font එක මාරු කරන්න ඕනේ. අපි font එක මාරු කරනවා නැත්නම් මේකේ පාට මාරු කරනවා නැත්නම් මේ size එක මේ අකුරු වල size එක ලොකු හෝ පොඩි කරනවා නම් අපි හැම වෙනස්කමක් කරන්න කලින් අපි මෙන්න මේ විදිහට text එක highlight කරගෙන ඉන්නට ඕනේ. highlight කරගන්නට ඕනේ. මේ highlight කරාම තමයි මේ යොදන වෙනස්කම මේ text වලට add වෙන්නේ. අපි මේ විදිහට සම්පූර්ණයෙන්ම text එක highlight කරගන්නවා. highlight කරගෙන අපිට පුළුවන් මෙතනින් තමයි අපි මේ option bar එකේ මෙන්න මේ ස්ථානයෙන් තමයි අපි font එක මාරු කරන්නේ. font එක මාරු කරන්නේ මේ විදිහට අපි මෙන්න මේ arrow එක click කරලා අපිට කැමති font එකක් තෝරා ගන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඊට වඩා ලේසි ක්‍රමයක් තියෙනවා. මේ විදිහට මේ font එකේ නම highlight කරලා keyboard එකේ up down arrow keys වලින් අපිට මේ විදිහට preview බලන ගමන් අපිට මේ font name එක මාරු කරගන්න පුළුවන්. අපි කැමති font එකක් මේ විදිහට යොදා ගන්නවා. යොදාගෙන ඉන් පස්සේ අපිට පුළුවන් මේ font එකේ size එක ලොකු පොඩි කරගන්න. font එකේ size එක අපිට ලොකු පොඩි කරගන්න පුළුවන්. ඒකත් අපි කරන්නේ අර ආකාරයෙන්ම තමයි මේ තියෙන PT කියන අගය අපි highlight කරගන්නවා. මේ විදිහට highlight කරගෙන keyboard එකේ up and down arrow keys වලින් අපිට මේ විදිහට PT ප්‍රමාණය වැඩි කරන්න පුළුවන්. නැත්නම් font එකේ size එක ලොකු පොඩි කරගන්න පුළුවන්. මේ ආකාරයට. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා sharp, crisp, strong, smooth කියලා option වර්ග ටිකක්. මේ කියන දේවල් මොනවාද? මම ඒ ටික පෙන්නන්නම්. මේ විදිහට මම zoom කරන්නම් හොඳට. zoom කරන් පස්සේ ඔයාලට ඒක පැහැදිලි කරගන්න ලේසි. බලන්න. none කියන එක දුන්නොත් මෙන්න මේ විදිහට තමයි මේ text එකේ edge එක නැත්නම් text එකේ වටේ ධාරය පිටන්නේ. අපි බලමු sharp කියන එක දීලා sharp කියලා දුන්නා මෙන්න මේ විදිහට වෙනස් වෙනවා. crisp කියන දුන්නාම මෙන්න මේ විදිහට වෙනස් වෙනවා. strong මේ ආකාරයට. smooth කියන එකේ edge එක චුට්ටක් smooth වෙන දෙයක් තමයි. මෙන්න අපි මෙහෙදී සාමාන්‍යයෙන් නම් යොදාගන්නේ මේ sharp කියන command එක තමයි. හොඳයි. ඊට පස්සේ අපිට පුළුවන් මේකේ තියෙන paragraph left align center align නැත්නම්
right align text මේ කියන alignments තුන අපිට යොදා ගන්න පුළුවන්. අපි ඒකෙදි දැන්ට යොදාගෙන තියෙන center align කියන එක. ඊපස්සේ අපිට පුළුවන් color එකක් තෝරන්න. මේ text එකට අපිට color එකක් දෙන්න පුළුවන්. කැමති ඕනෑම වර්ණයක්. අපිට මේ විදිහට වර්ණ සංකලන බොහෝ ප්‍රමාණයක් තියෙන අපිට කැමති වර්ණයක් මේන් යොදා ගන්න පුළුවන්. මේ විදිහට කැමති ඕනෑම වර්ණයක් මේ විදිහට select කරලා okay කිරීම පමණයි කරන්න තියෙන්නේ. හොඳයි. ඊට පස්සේ option bar එකේ මෙන්න මේ icon එක toggle the characters and paragraph palettes. මෙන්න මේ click කරාට පස්සේ අපිට වෙනම palette එකක් open වෙනවා මෙන්න මේ විදිහට. මේ palette එකේ අපි දැනට වෙනස් කරපු options අපිට දීලා තියෙනවා. මෙතන තියෙන්නේ points ගන්න වැඩි කරන්න. මෙතන තියෙනවා අපිට font name එක අපිට වෙනස් කරන්න පුළුවන්. මේ විදිහට font එක අපිට වෙනස් කරගන්න පුළුවන්. ඊළඟට මෙතන තියෙනවා font size එක අපිට අඩු වැඩි කරගන්න පුළුවන්. ඊළඟට මෙන්න මෙතනින් තියෙනවා පේලි අතර පරතරය. මේ icon එක බලුවම ඔයගොල්ලන්ට හඳුනා ගන්න පුළුවන් මොකක්ද මේ දෙන් මේ option එකෙන් වෙනව ඇත්ත කියලා. මේ පේලි අතර පරතරය අඩු වැඩි කිරීමක් තමයි මෙතනින් සිද්ධ වෙන්නේ. මම ඒක පෙන්නන්නම් මේ විදිහට. පේලි දෙකකට මේක type කරගත්තොත් type කරලා සම්පූර්ණයෙන් highlight කරගෙන මම මේකත් highlight කරලා up and down arrow keys වලින් මම මේ විදිහට මේක ප්‍රමාණය අඩු වැඩි කරනවා. එතකොට බලා ගන්න පුළුවන් මේ පේලි අතර පරතරය කියන්නේ මොකක්ද කියලා. මේ පේලි අතර පරතරය වැඩි කරන්න තමයි මෙන්න මේ option එක අපිට දීලා තියෙන්නේ. ඊළඟට ඊට යටින් තියෙනවා අකුරු අතර පරතරය. අකුරු අතර පරතරය අපිට හදන්න පුළුවන්. අපිට highlight කරලා up and down arrow keys වලින් මම මේ විදිහට ඉහළ පහළ යවනවා. අගේ දැන් දැනගන්න පුළුවන් ඔයාලට මේ option එකෙන් මොන වගේ දෙයක්ද වෙන්නේ කියලා. හොඳයි. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා text එක අපිට උඩට සහ පල්ලෙහාට ඇදීමක් සිදු කරන්න පුළුවන්. අපි highlight කරලා එකත් සිදු කරන්න බලමු. මෙන්න මේ විදිහට. මේ text එක ඇදීමක් තමයි සිද්ධ වෙන්නේ. පේලි අතර පරතරය වැඩිවීමක් අඩුවීමක් නෙවෙයි. text එක ඇදීමක් තමයි සිද්ධ වෙන්නේ. උඩට සහ පල්ලෙහාට ඇදීමක් තමයි සිද්ධ වෙන්නේ. ඊට මෙහායින් තියෙන මේ option එක ගත්තොත් මේක ඉදිරියට සහ පිටුපසට ඇදීමක් තමයි සිද්ධ වෙන්නේ. මෙන්න මේ විදිහට. කියන්නේ දෙපැත්තට ඇදීමක් තමයි සිද්ධ වෙන්නේ. ඊපස්සේ තව යටින් තියෙන option එකක්. මේ option එකේදී වෙන්නේ එක අකුරක් පමණක් අපිට මේ විදිහට select කරලා ඒක මේ විදිහට highlight කරලා මෙතන points දාන up and down arrow keys වලින් මෙන්න මේ විදිහට උඩට යවන්න පුළුවන්. කියන්නේ සම්පූර්ණ අකුරු set එකම select නොකර එකක් හෝ කීකක් select කරලා අපිට මේ විදිහට මේක position එක වෙනස් කරන්න පුළුවන්. ඒ option එක තමයි මෙතනින් අපිට ලබා දීලා තියෙන්නේ. හොඳයි. ඊළඟට යටින් තියෙනවා තවත් options කීපයක්. මම මේ options හඳුන්වලා දෙන්න. මම වෙනම text එකක් ගන්නවා. English වලින් type කරපු text එකක්. මේ විදිහට එක සම්පූර්ණයෙන් highlight කරලා මම මෙන්න මේ පළවෙනිට තියෙන option එක දෙනවා. මේ option එකෙන් වෙන්නේ text එක bold වෙන එක. text එක ටිකක් මහත් වෙන එක තමයි මේ option එකෙන් වෙන්නේ. ඊළඟට තියෙනවා italic. අකුරු slant වීමක් තමයි සිද්ධ වෙන්නේ. ඊපස්සේ තියෙනවා all caps. කියන්නේ තියෙන සම්පූර්ණ අකුරු ප්‍රමාණයම capital අකුරු බවට පත්වීමක් තමයි සිද්ධ වෙන්නේ. දැන් ඊළඟට තියෙනවා මෙන්න මේ option එක small caps කියන දේ. මේදී සිද්ධ වෙන්නේ අකුරු ඔක්කොම ටික capital වෙනවා. නමුත් පළවෙනි අකුරු පමණක් විශාල වෙලා පෙන්නනවා. ඒ කියන්නේ වචනේ පටන් ගන්න අකුර විශාල වෙලා පෙන්නනවා. නමුත් හැම අකුරක්ම capital බවට තමයි පත් වෙලා තියෙන්නේ. ඊළඟ option එකේ තියෙන්නේ superscript.
කියන ඔප්ෂන් එක මම මේ විදිහට පැහැදිලි කරලා දෙන්නම්. වෙනම ටෙක්ස්ට් එකක් අරගෙන මෙන්න මේ විදිහට second third fourth වෙනි මේ වගේ ටෙක්ස්ට් එකක් අපි පෙන්නද්දී මේ nd කියන එක මේ විදිහට highlight කරලා අපි මෙන්න මේ superscript කියන එක දුන්නාම මෙන්න මේ ආකාරයෙන් ටෙක්ස්ට් එක අර මුලින් තියෙන ටෙක්ස්ට් එකට වඩා උඩින් පිහිටනවා. මේ අපි යොදා ගන්න මේ වගේ second third මේ වැනි ටෙක්ස්ට් එකක් අපි type කරන්න තමයි. ඊළඟට තියෙන option එක තමයි subscript. subscript කියලා කියන්නේ මෙන්න මේ වගේ දෙයක්. අපි ඔක්සිජන් වල විද්‍යානුකූල නාමය දක්වන්නේ O2 කියලා. ඒදී අපි ලියන්නේ O අකුරට යටින් තමයි දෙකේ ඉලක්කම දාන්නේ. අන්න ඒ වගේ අවස්ථාවකදී අපිට මෙන්න මේ ඔප්ෂන් එක යොදා ගන්න පුළුවන් මෙන්න මේ ආකාරයට. හොඳයි. ඊළඟට තියෙන්නේ ඔප්ෂන් එක මේ අන්ඩර්ලයින් කිරීමක්. ඒ කියන්නේ ටෙක්ස්ට් එකට යටින් ඉරක් ඇඳීමක් තමයි සිද්ධ වෙන්නේ මෙන්න මේ ආකාරයට. මෙන්න මේ ආකාරයට. ඊළඟට ටෙක්ස්ට් එක මැදින් ටෙක්ස්ට් එක කැපීගෙන යන ආකාරයට ඉරක් ඇඳීමක් තමයි ඊළඟ ඔප්ෂන් එකේදී සිද්ධ වෙන්නේ. හොඳයි. එහෙනම් මෙන්න මේ පැලට් එකේ තමයි ටෙක්ස්ට් එකකට අදාළ සෑම වෙනස්කමක්ම කරන්න අපිට ඔප්ෂන්ස් ලබා දීලා තියෙන්නේ. ඒ හැම ඔප්ෂන් එකක්ම ඔයා දැන් දන්නවා. හොඳයි. එහෙනම් අපි දැන් අපේ මේ අදාළ ටෙක්ස්ට් එක අපි ෆයිනලයිස් කරගමු. මේ පින්බර පොසොන් පොහොය දිනයක් කියන ටෙක්ස්ට් එක අපිට අවශ්‍ය විදිහට මේක අපි හදාගමු. ෆොන්ට් එක අපි මාරු කිරීමක් සිදු කරන්නේ නැහැ. ළඟට අකුරු අතර පරතරය අපි තව චුට්ටක් මේ විදිහට හදා ගන්නවා. ඊළඟ අපි කලර් එකක් මාරු කරගන්නවා. Okay. අපි දැන් ටෙක්ස්ට් එකට කරන්න ඕන හැම වෙනස්කමක්ම කරලා ඉවරයි. අපි මේ පොයින්ට්ස් ගන්න තා චුට්ටක් වැඩි කරගමු. ඔය විදිහට. දැන් අපි ටෙක්ස්ට් එකට කරන්න ඕන හැම වෙනස්කමක්ම හැම ඔප්ෂන් එකක්ම දීලා ඉවරයි. ඊට පස්සේ අපි කරන්න ඕන මේක ෆයිනලයිස් කරන්න මෙන්න මේ ඔප්ෂන් බාර් එකේ තියෙනවා හරි ලකුණක්. මේ හරි ලකුණ ක්ලික් කරපු ගමන් අපි මේ ටෙක්ස්ට් එක ෆයිනලයිස් වෙනවා. ඊට පස්සේ අපිට ඒක move tool එක යොදාගෙන අපි කැමති තැනකට මේක move කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට. හොඳයි. ඒත් එක්කම තමයි මම තවත් දෙයක් කියලා දෙන්නම්. අපි මේ ටෙක්ස්ට් එකේ සයිස් එක අපි දැනට දන්න විදිහට නම් ලොකු කරන්නේ. අපි මේ විදිහට නැවත ටෙක්ස්ට් tool එකට ගිහිල්ලා මේ ටෙක්ස්ට් එක උඩ ක්ලික් කරාම නැවතත් මේ typing mode එක මේක ඇක්ටිව් වෙනවා. ඊට පස්සේ අපිට නැවත මේක highlight කරලා මෙන්න මේ points ගානින් තමයි අපි මේ ටෙක්ස්ට් එකේ size එක ලොකු පොඩි කරේ අපි දැනට දන්න විදිහට. නමුත් මේ ටෙක්ස්ට් එක finalize කරාට පස්සේ මේක layer එකක් බවට පත් වෙනවා. ඒ layer එක අපිට transform කිරීමක් මගින් මේ ටෙක්ස්ට් එකේ size එක ලොකු පොඩි කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔය දන්න විදිහට දැන් image එකක් අපි ලොකු පොඩි කරන්න අපි යොදාගන්නේ මෙන්න මේ edit free transform කියන command එක. අපිට මේ text layer එකටත් මෙන්න මේ කියන command එක යොදා ගන්න පුළුවන්. මේ විදිහට text layer එක select කරලා edit free transform මෙන්න මේ විදිහට transform mode එක active වෙනවා. ඒදී අපිට shift එකත් සමග මේක සමාන්තරව මෙන්න මේ ආකාරයට ලොකු හෝ පොඩි කරගන්න පුළුවන්. මෙන්න මේ ආකාරයට shift එකත් එක්ක අපිට උප කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි transform එක finalize කරනවා මෙන්න මේ හරි ලකුණ. හොඳයි. ඊට පස්සේ මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම් මේ text layer එකට අපිට දෙන්න පුළුවන් layer styles. අපි අපේ පස්වෙනි පාඩමෙන් අපි කතා කරා මෙන්න මෙතන තියෙන effects කියන බටන් එකෙන් දෙන්න පුළුවන්
layer styles පිළිබඳව මේ සෑම layer style එක පිළිබඳව අපි සම්පූර්ණ හැඳින්වීමක් සිදු කරා අපේ පස්වෙනි පාඩමේ. ඔබට ඒ ගැන අවබෝධයක් නැත්නම් අපේ පස්වෙනි පාඩමට නැවත යොදා ගන්න පුළුවන් ඒ layer styles පිළිබඳව දැනුමක් ලබා ගන්න. අපි මෙහිදී යොදා ගන්නවා එක layer style එකක් මෙන්න මේ drop shadow කියන layer style එක. ඒ options මේ විදිහට වෙනස් කරගන්නවා. පස්සේ මම මෙහි වර්ණය නැවතත් මට වෙනස් කරගන්න අවශ්‍යයි. ඒකට අපි කරනවා නැවත ටෙක්ස්ට් ටූල් එකට ගිහිල්ලා මේ ටෙක්ස්ට් එක උඩ ක්ලික් කරන්න. එතකොට නැවතත් මේක ටයිපින් මෝඩ් එක ඇක්ටිව් වෙනවා. මේ විදිහට highlight කරලා මම මේකට සුදු පාට මේ විදිහට ලබා දෙනවා. නේද? ඕකේ කිරීම සිදු කරනවා. සිදු කරලා අපි ටෙක්ස්ට් එක finalize කරනවා. මෙන්න මේ ආකාරයට තමයි අපි Photoshop වලදී image එකකට text එකක් දාගන්නේ. මේ වගේ text අපිට text layers ඕන තරම් මේ Photoshop මේ image එක ඇතුලේ අපිට භාවිත කරන්න පුළුවන්. එකක් දෙකක් තුනක් නෙමෙයි. අපිට විශාල ප්‍රමාණයක් 100ක් 200ක් පමණ ප්‍රමාණයක් වුණත් අපිට text layers අපිට පාවිච්චි කරන්න පුළුවන්. මේ සෑම text layer එකකටම මේ වගේ effects අපිට ලබා දෙන්න පුළුවන්. මෙන්න මේ layer styles හරහා. හොඳයි. එහෙනම් මේ ආකාරයට තමයි අපි ටෙක්ස්ට් ටූල් එක කොහොමද Photoshop වල පාවිච්චි කරන්න කියන දේ අද පාඩමෙන් කතා කළේ. ඊළඟ පාඩමේදී අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අපි ස්කෑන් කරලා ගන්න ෆොටෝ එකක් කොහොමද Photoshop වල දාලා නිවැරදි ආකාරයෙන් එහි ආලෝක තත්ත්වය සහ වර්ණයන් වෙනස් කරමින් සංස්කරණයක් සිදු කරන්න කියන දේ තමයි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. නම් මේ පාඩම සමග රැඳී සිට ඔබට සුබ දවසක්.